নারীলতা পোষবে, হরে হরে কবে তিনোয়া কবে হরে গেট দিয়েনোয়া গেট ছাড়ে ও মেয়েকে তোমার মায়ে গেদর কচ্ছের বিবাদ গেদরাই গেহিনী ওয়ারের দিকে নেদি করলে তোমা ওই রোবটাইয়া কেদর না জালি দিয়ে গানি వెళ్ళి ఉపాయినట్టు వెళ్ళి వాళ్ళు ముదలాడారు అభి వగే ప్రత్యక్షనిది రేసుకోలే పీటతా మన దగ్గర అశ్వే అస్పియో కదా జల్లిటీ గాని అవ్వా అది ఉబ్బి అత అని సినిదు ఇవ్వా নিকোবর আহান্নে উপর দুয়ে ক্রিম একা গেওয়াজে এমন একটা নম্বর দিকে ওয়েলি কাটতে গেওয়াজে ক্রিম গেবে আমি আপনি বলে উবে আন্ডার দাদা আরি মিরি উবে এতরবাং কেতরি না উবে হান্ডা আদা হারিয়েট লতাগে হানো ওগে ওয়াই ఎనకొట ఒలవల గస్సల గట్ట దాగన్న ఏక తమయ్యకు మంతొట కివ్వే తొగమినియ బీగన మగేగే అసిరింగా వేదవ కియ అనే పాలే అన్న మదన మోదిరి అయ్యకు యకు మీగు మగే వరదక్ నివి మీ గట్టి వరద ఒకద గట్ట మీ గట్టై అబ్బేగేదన గట్టై దిగు ఏకువై ఏన పట్టేను గట్టలే వేయ మామ ఏ గట్ట కదన్నోన రెత్తం మీ గట్ట కదన్నోన మన తమసే పట్ట గహన గట్ట కడిల పెద్దకి తీయ మే ఐన్సక అల్లగడ దాగన్న పాయకో మాలు దల్లలి మాలు బారో మే వెళ్ళే వెట గయ్య గస్తాన్న తొగ కెరువావ ఒరే అండ మూ బెబదవకే బీల మూట కలిగిట గన్న మే మూ గెట దాగన్న మామ మొడ కరన్నద బా యాకో అపాస కరన్న బా యాకో బొడౌనద మే మగే గసాన్న మిని అరిద అపిన గసాది సాది యత్తిన తొట వగే నేవే యా ఓమిన్న ఒడియగో ఉనవద మహత్యో మే అహన కత మమ అహన్నే బొడియగో తమున్ దన్నవద బొడియ గెదర తీయగత్తామ నడు కీయక్ వెడనాది గిరా మమ మీ నాన్నే అనగమ బొడి ఎల్ల లావి ఎల్లిచ్చి కద్ద కొహిద నేని අපි හොයන්නේ එල්ලිච් එකක් නෙමෙයිනේ මුහුද ගිය එකක් නේ ආ ඔවුනේ ඒකත් ඇත්ත ආ ඒකද මං හිතුවා මේ මගේ බොඩිය ගැන අහනවා කියලා මගේ එක ඉතින් ගෙදර තියාගන්න නැතුව වෙන කොහෙ තියන්නද වැල්ලේ සෙනඟ පිරිල ඉන්නවා ඒ පැත්තට ගිහින් බැලුවා නා ඕ යම් සම්මත්‍ය යම් උවිරන් වන්රන් කේස කලාප අංගලා ඉන්නා මේ තඩි උකුණා වනසවිවා යහුන අවුනයි මූන ගනි ගනි කුණෙන් නෙවෙ වල්ලෙ හේ තමුසෙගි සිින්දුවට මත් වෙලා මර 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 අන්න වට ගත්ත ඕ එබ හොයි බ පිස්සුද හොය පන් යකෝ එයි යකෝ පරම්පරා ගානාවක් හදනවනේ ඔළුව බලන කසනවා මෙන්න මේ කසනවා අයියෝ කසනවා උසල ගන්නෝ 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 වම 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 වමට ගියා වමට ගියා දේශපාලකයෙක්ද
ඔන්න ඇවිදගෙන ඇවිදගෙන ආව දකුණට ආව ඔන්න දකුණ කනෝ දකුණ කනෝ වම කනෝ දකුණ කනෝ ගන්නවකෝ අන්න වලපන් අද කාලේ දේශපාලකයෝ පාඩම් ඉගෙන ගන්න ඕනේ මේ එහාට මෙහාට පන්නේව් ලබනාදෙ මෙන්න මේ වගේ උකුණ වෙලා තමා නවතින්නේ කියවන්න නැතුව ගන්නවකෝ මේක යකෝ සත්වත්තක් නේවා ඇයි ඇයි ලේන්ඩි සඩි උකුණු මකුණු දිවියෝ මේ මුන් මරණ එක අපි නවත්තලා මේක අභය භූමියක් කරමුද වටේට ගහපන් අලි වැක නැවන් එතකොට මේ අභය භූමිය පෙන්නලා වැල්ලට එන සුද්දන්ගෙන් අපිට ගාන කපා ගන්න වැල්ලේ එන සුද්දන්ට පෙන්න පිය තොගෙත් මං කිව්වා කියලා හිතේ තියාගියේ උසබම යකෝ උසගෙන ඇවිල්ලා නේන මොමි කෙලෝගෙන ඉන්නේ නැගිටෝ නැගිටෝ රොබට් අයියා රොබට් අයියා ඉස්කෝලේ ගිහිල්ලා තියෙනවද ඔව් මං හතර වසරට වෙනකල් ඉස්කෝලේ ගියා ඊට එහා පන්ති ඒ ඉස්කෝලේ තිබුණේ නැද රොබට් අයියා තිබ්බා ඒ වුණාට පහ වසර වෙන්න ඉස්සෙල්ලා මාව ඉස්කෝලෙන් ගහලා පෙන්නවා රොබට් අයියට ගහල පන්නන්න තරම් මොකද්ද කරපු වැරද්ද මේකනේ මට හතර වසරේදී රචනාවක් ලියන්න කියලා වැරදිලා සර් හොන්දටම තරහා ගිහලා මට වැනගෙන ගිහලා මේව කිව්වා උදේ උදැලගෙන හතර වසරේදී පොත් දෙකක් ලියලා මගේ වයස වෙද්දී ඒබ්‍රහම් ලින්කන් රටේ ජනාධිපතිතුමා උඹලා ඕමද දියුණු වෙන්නේ මටත් හොඳටම තද්දුනා මංගිවා හරි හතර වසරේදී පොත් දෙකක් ලියලා ඒබ්‍රහම් ලින්කන් සේගේ වයසදී ජනාධිපතිතුමානි ඒ වුණාට සේගේ වයසදී තාමත් හතර වසර දුගන්න ඕනේ මොකද්ද සේගේ දියුණුව කියලා හාව හඳ දැක්කා වාගේ ඕන් අද තමයි මොනරු ටිකක් අතට ආවේ උඹට කියන්නේ හැමදාම නියන් එකදා වෙයි වලවේ කිව්වා අද වැල්ල මාළුන්ගේ පිළිලවම් උඹට කියන්නේ දැසි මට වාසි උඹේ දෙම වගේ ඔළුව බලන්නේ මං කියා කරේ දෙන දාට විතරයි නේ නෑ නෑ එහෙමවත් නෙවෙයි මනුස්සකමට ගේ හොයාගෙන ආවනේ ඉතින් හොඳ සීයේ ඒක නෑවා අවස්ථයි දැන් වැඩිපුර දාගෙන ඉන්නේ තාම උදේනේ වන් ගේ හරියටම තියෙන්නේ චීත්ත දෙකයි එකක් හොදනවා එකක් වේලනවා එකක් හොදනවා එකක් වේලනවා මේ මං අද ටවුමට ගිහිල්ලා ලොකු මල් චීත්තයක් ගන්නවා යන් මාතේන උබත් කියන්නේ මේ ඒක නෙවෙයි වා අපි මල් චීත්ත ගන්න යන ගමන් ඒ ඕඩියන් එකට මරු හින්දි පිච්චර් එකක් ඇවිල්ලා තියෙනවා මල් හතයි අද යමු අපි බොක්ස් එකට මොකද බොස් එක කියන්නේ බොක්ස් එක කිව්වේ මේ පෙට්ටියකට පිස්සුව තියෙනවද ඔයි සල්ලි දීලා පෙට්ටිය ඇසෙරින් ගන්න විකාර විසතා ගියසරේ වින් කරුවට මේසරේ වින් කරන්නේ නැහැ වා. ඉදිපියක මං වින් කරලා පෙන්නන්නයි හදන්නේ හොඳේ. හිටපිය මං අස්සිව අරගෙන එන්නම් මෙතෙන්ට. උඹට වින් කරන්න. අතා වින් කලේට දෙන්න. ඒයි මේ. නානවන නාපිය බාල්දිය දිහා බලාගෙන.
වටමා උස්සන කුපිත කරන්න. උඹ නෑ නැතුණට මං පලිටම. ඉතින් උඹත් ලාභිය. ඇත්තද? උඹ මොකද මේ මගේ මිනිහත් එක්ක කිසි පිටිය? ඈ? හපෝ! වැඩේමයි. මට උඹ මිනිහ අල්ලගන්න නෑ. උඹ මොකද? ඇයි මොකද? මේ බලපල්ලකෝ. ඈ? නගර සෝබිනිය නානවා. කුණු ටික ඔක්කොම හැදිලා යනවා. උඹ නාන්න තිබිට උඹේ මිනිහ වන්නානක බලන හැටි බං. අනේ දෙයියද වතුර නවත්තන්නනේ මේක ගොඩ පයින්. ඒවරි. සාමත්‍යා මට අරුන්ගේ මූණු ටික නම් අල්ලන්නේ. රොබට් අයියා පොලිසියෙන් එනවා පොලිසියෙන්. දුවමු. ගුවන්නේ බා. දිවොත් විනාසයි. මම හිටපන්. මම මොකක් හරි කරගන්නම්කෝ. බලා හොරලා බලනවානේ. සහෝදර වරුණි. මේ පොල් ගස කියන්නේ ඔය පොල් ගහක් නෙමෙයිනේ කොට්ටන් ගහක් නේ. ඔව් නේ. මේ අර පොල් ගස කියන්නේ මේ පිට මවාපු කප්ලුක. ඒකෙන් තියෙන ප්‍රයෝජන ගැන කියන්න මෙතන මට වෙලාව මදි වෙනවා. ඒ වුණාට එකක් දෙකක් හරි කියන්න. කෑමට පොල්, බීමට කුරුම්බා, පොල් මල්ල පුංකල් සෙට, පොල්ලත් වාලෙට, ගොක්කොල වාලෙකෙට, කොසු ඉදල් ලනු කඹ පරාල, එකී වෙකී නොකී පුදුමාකාර සම්පතක් දෙන ගසක් තමා මේ පොල් ගස. නෙවේ අර පොල් ගස. මේ මූ දේශනයක්ද දෙන්නේ? පොඩ්ඩක් අහමුකෝ සාමත්‍ය. ඔව් දේශනය තමා. නමුත් මේ පොල් ගසේ තියෙන නරකම දේ තමා මල කපලා රාබුන එක. රාගියන්නේ මද්ද්‍රව්‍යයක්. මොකද්ද? මද්ද්‍රව්‍යයක්. ඒව බිව්වම වෙරි වෙනවා. සිංහලෙන් කිව්වොත් ඩෝප් වෙනවා. ඩෝප් වෙනවා කියලා කියන්නේ ඉංග්‍රීසියෙන්නේ. ඔව් කොහමද එහෙම වෙනවා? දැන් බලන්න මේ පොලිසිය මාත්‍රු ඉන්නවා. ඇයි මේ පොලිසිය මාත්‍රු මේ අවුවේ කට්ට ගාගෙන මේ ඉන්නේ මේ රාමුට්ටි අල්ලන්නේ? අපිව මේ විනාශයෙන් බේරගන්න. අන්න ඒ නිසා තමයි මේ රාමුට්ටිය මේ වේදිකාව මත තියාගෙන මම මේ දේශනය පැවැත්වේ. මට තව මේ වගේ දේශන දෙකකට යන්න තියෙනවා. එයින්ද මට තව පරක් වෙන්න බෑ. අසා සිටි ඔබ සැමට ස්තුතියි. I won't අසාසිටි ඔබ දෙබලටත් ස්තුති. ඊළඟ දේශනෙට යනවා. මූ අපිව ඇන්දුවද? නෑ වෙන්න බෑ සම්මත්.